ආයුබෝවන් අද 2021 වසරේ දෙසැම්බර් මස පළවෙනි බදාදා. ඔදුවම් මහේ පළමුදිනේ හිමිදිරියේම ඔබ හමුවට එන අපි සද්මාධ්‍යකරණයේ මහත්වරුන්ගේ සන්නාමය විසින් සාඩම්බරයෙන් ඉදිරිපත් කරනු ලබන රේඩියෝ කිංස්වඩ්. නිහඬවම ගතවුණු දින කීපයකට පසුව නැවතත් අපි ඔබ හමුවට එන්නේ නව්‍යකරණය වූ පුනරාගමනයක් ද සමගින්. ඉතින් අද පටන් සතියට දින දෙකක් ඔබ සමග තොරතුරු බෙදා ගන්නට අපි සූදානම්. හිරු සඳුසේ දෙරණම රන්වන් එළියෙන් ආවා. සියුළඟ රැඳී අපිමන් පිරිමහතුන් සිත් පාදා. යුග යුග රැඳූ නම අපිමන හද කැන්දූ මාතා. 125 වසරක අභිමානය සාදා. ලෝසියුදික ආලෝකයදී දනනෙක් පාදා. නැනමිනි දැල් වූ නව දතදරු හිස බැන්දූ මාතා. හිරුසේ පැයුම් ආකාසේ එකසේ හද සන්තානේ රනිනේ දිලුනේ දින දිනකින් සුද්නාමේ. ලෝහිත පැහැයෙන් නිල්වන් කඳු යායට පායා. දියතම දින වූ මල්දම පැතියෙන් ගෙල පළඳා. දනමන බැන්දූ රජිනිය පෙරමග දැල්වූ මාතා. මයිමය බැබලූ දෙස බස සාදා. පියතුන් විරුවන්නට එකේ උණුසුම සාදා. එළිබිම බැබලූ පහන කිය පහත දැල්වූ මාතා. හිරුසේ පැයූ ආකාසේ එකසේ හද සන්තානේ රනිනේ දිලුනේ දින දිනකින් සුද්නාමේ. දැනුනේ කිංස්වුඩ් අභිමානේ. බැඳුනේ කිංස්වුඩ් වන්දානේ. රැඳුනේ නිතිනේ සිත් තුල කිංස්වුඩ් නාමේ. කල් රැඳේවා අප හද තුළ ඔබගේ රන්නාමේ. ඔබේ නමරගත් යැයුමන් ඉන්නාදනේ පැයෝ ආකාසේ එකසේ හද සන්තානේ රනිනේ දිලුනේ දින දිනකින් ස්වුඩ්නාමේ. දැනුනේ කිංස්වුඩ් අභිමානේ. බැඳුනේ කිංස්වුඩ් රන්දාමේ. රැඳුනේ නිතිනේ සිත් තුල කිංස්වුඩ් නාමේ. හිරුසේ පැයූ ආකාසේ එකසේ හද සන්තානේ රනිනේ දිලුනේ දින දින කිංස්වුඩ් නාමේ. දැනුනේ කිංස්වුඩ් අභිමානේ. බැඳුනේ කිංස්වුඩ් වන්දාමේ. රැඳුනේ නිතිනේ සිත් තුල කිංස්වුඩ් නාමේ.
එකසේ දියතේ සැරවේ කින්සුත් නාමේ සියල්ලටම පෙර ශ්‍රාවක ඔබව දැනුවත් කළ යුතු විශේෂ කරුණක් මතක් කරන්නට අපි හිතුවා. ඔබටත් අවස්ථාව තියෙනවා රේඩියෝ කිංසුඩ් අපි සමග සම්බන්ධ වී ඔබගේ හැකියාවන් ප්‍රදර්ශනය කරන්නට. පිටපත් රචනයට, නිවේදනයට, හඬපට සහ වීඩියෝපට සංස්කරණයට ඔබත් කැමති නම් අපේ රේඩියෝ කිංසුඩ් කාර්ය මණ්ඩලයේ සමාජිකයෙකු ඒ පිළිබඳ දැනුවත් කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. Yes, Sandakid, and good morning for all of you. And from today, we are going to bring you the Radio Kingswood in English too. So, as Sandakid told you recently, after a few days, we are going to bring you the Radio Kingswood with a new beginning. So, from today, we bring you the Radio Kingswood twice a week on Wednesday and Friday. And also, we invite you to join with us in the English medium sections in Radio Kingswood, such as English announcing, English script writing, English editing, and also in audio and video editing. So, if you prefer to join with us, you could contact one of our crew members and join with us. දෙදස් දහ නවයවසරේ අගභාගයේදී චීනයෙන් නැරඹි ලොවපුරා දරුණු ලෙස පැතිරී යන නව COVID-19 වෛරසය මේ වන විට ලංකාවත් සම්පූර්ණයෙන්ම උඩු යටිකුරු කර අවසන්. ලංකාවේ ආර්ථික, අධ්‍යාපනික, සමාජීය ආදී සියලු ක්ෂේත්‍රයන් උදෙසා දැඩි බලපෑමක් එල්ල කිරීමට COVID-19 වසංගතයට හැකිවුණා. නමුත් COVID මාරයා පරදමින් යළි නැගිටින්නට අපි පෙර ගමන් යන මොහොතක් මේ. කොවිඩ් එක්කම නව ආකාරයකින් සාමාන්‍යකරණය වෙන්න හැමෝම තම උපරිම උත්සාහය යොදන කාලයක් තමයි මේ. එහෙම නේද? ඔව්. ඉතින් එවන් මොහොතක අපි හැමෝම මතක තබා ගත යුතු විශේෂ කරුණක් තියෙනවා. සාමාන්‍ය ජීවන රටාවට අපි නැවත ඇතුළත් වුණාට අපි අතර කොවිඩ් රකුස හැම වෙලේම ඉන්නවා. කොයි වෙලේ කාට කොහොම කොයි විදිහකට කොවිඩ් හැදෙයිද? මොනවා වේද, කොහොම කොවිඩ් පැතිරේද කියන දේවල් අපි පුරෝකථනය කරන්න දන්නේ නැහැ. ඉතින් අපි දැනගන්න ඕනේ අපේම ආරක්ෂාව සලසා ගන්නට. ලංකාවේ අවුරුදු 16ට වැඩි හැමෝටම COVID-19 වෛරසයට එරෙහි ප්‍රතිශක්තිය නිර්මාණය කරන එන්නත් ලබාදීමේ එන්නත් කරන වැඩසටහන් අකණ්ඩව ක්‍රියාත්මක වෙනවා. දැනටත් ලංකාවේ බොහෝ පිරිස් පළමු මාත්‍රාව හෝ ලබාගෙන අවසන්. සුළු පිරිසක් එන්නත් විරෝධීවත් කටයුතු කරනවා. අපි භාවිතා කරන ඕනෑම ඖෂධයකින් සුළු හෝ අතුරු විපාකයක් තිබෙන බව අපි හැමෝම දන්නවා. එන්නත් කරණයට ලක්වීම හෝ නොවීම ඔබගේ ස්වාධීන තීරණයක් වුණාට කොවිඩ් වෛරසයෙන් තිබෙන අවදානම අඩු කරගන්නට එන්නත් කරණය වැදගත් වේවි යන කරුණත් මතක් කරන්නට කැමතියි. So, as you told us recently, being vaccinated is very important in this pandemic situation. So, we're going to talk about more on this topic. Today, I'd like to talk about how a vaccine is made and what is the purpose of a vaccine in our body. A vaccine is a preparation that is used to stimulate the body's immune response against diseases. Vaccines are usually administered through needle injections, but some can be administered by mouth or sprayed into the nose. However, the vaccines we are given for COVID-19 are administered to needle injections. All vaccines contain an active component or the antigen which generates an immune response or the blueprint for making more active components. The antigen may be a small part of the disease-causing organism, like a protein or sugar, or it may be the whole organism in a weakened or inactive form. Most of the vaccines given for COVID-19, such as Pfizer-BioNTech and Moderna, contain a protein called messenger RNA in them. So, now let's identify how a vaccine works inside our body. As we discussed recently, the vaccine is made up of the antigen itself or the blueprint so that the body will produce the antigen.
This weakened version will not cause the disease in the person receiving the vaccine, but it will prompt immune system to respond much as it would have on its first reaction to the actual pathogen. Accordingly, the vaccine produces many antigens rather than the antigen itself and help to maintain the immunity in our body. So dear friends, please be sure to receive your vaccine at the proper time and also to maintain health practices. Sandakit? ළමයින් විදිහට දැන් අපි හැමෝම පාසල් එනවා. කොටස් වලට බෙදලා වුණත් නැවතත් සුපුරුදු පාසල් ගමන ආරම්භ කිරීමට අපට අවස්ථාව ලැබිලා තියෙනවා. ඉතින් ඒකින් උපරිම ප්‍රයෝජන ගන්නට අපි හැමෝම උත්සාහ කළ යුතුයි. ඒ වගේම කොවිඩ් මාරයාගෙන් ආරක්ෂා වෙන්නටද අපි වග බලා ගන්න ඕනේ. ඉතාත් දිගු නිවාඩු කාලයකට පස්සේ පාසල් ආවහම මීටරයක නෙවෙයි අඩුම තරම අඩියක දුරස්ථභාවයක්වත් පවත්වා ගන්න ඉතාමත් අමාරුයි. ඒ වුණාට තියෙන වාතාවරණය හමුවේ අදාළ දුරස්ථභාවය තියාගෙන කටයුතු කරන්න අපි වග බලා ගන්නට ඕනේ. ඒ වගේම නිවැරදි ආකාරයට මුව ආවරණ පැළඳීම, හැකි සෑම විටම දෑත් සබන් යොදා පිරිසිදු කර ගැනීම, සැනිටයිසර් දියර යොදා දෑත් පිරිසිදුව තබා ගැනීම, මුහුණ ස්පර්ශ කිරීම හැකිතරම් අඩු කිරීම ආදී ක්‍රියාවලින් නිවැරදිව කිරීම තුළින් අපිට පුළුවන් අපි හැමෝගෙම යුතුකම සහ වගකීම නිසි අයුරින් ඉටු කරන්නට. අදාළ සෞඛ්‍යාරක්ෂිත ක්‍රමවේද භාවිතා කරලා අපි හැමෝම ආරක්ෂා වෙන ගමන් ලංකාවෙන් කොරෝනා අතුගාල දාලා නිරෝගී සමාජයක් බිහි කරන උදාරතර මෙහෙයුමට අතහිත දෙන්නට අපිටත් පුළුවන් වෙනවා. Santaki, leadership is one of the major qualities that we should develop in our personality. So now we're going to talk about leadership. What if I told you to imagine a stereotypical leader and what qualities would come to your mind? Topic: leadership is an action, not a position. Leadership can be shown through any person in any type of situation. In a classroom discussion, on the playing field, or in the public, a sign of a leader is evident. A person is a born leader. Certain humans know what to do when the time calls for it. Many people in positions can be entitled a leader. Even a famous movie star can be given this title. These people are not true leaders. True leaders are the belaboring teachers and the intellectual speakers. These are the people who show that leadership is an action, not a position. Touching lives and affecting the outcome of so many futures, a teacher is the epitome of a leader. Just as a leader has his or her own style, a teacher's way of motivating students also plays an important role for a student's success. Spending more time with children than most parents do, a teacher is crucial in shaping with children of the future. If teachers are poor leaders, then children suffer. When they shine as leaders, children blossom and the universe is wide open. As a teacher must fine-tune their leadership skills and find the best style of teaching for students who they are teaching. The intrinsic characteristic of a teacher can be categorized into a few main teaching styles or leadership styles. Directing, participating, delegating, and combined styles are the main forms of teaching and leading. The qualities associated with these styles are necessary to any teacher. The purpose of being teachers is fundamentally the same as leaders, to provide purpose. Regardless of your position in life, at some time, like it or not, you will find yourself in a position of leadership. It may be at work heading up a committee or accepting a new management position. It may be in a church group
in a professional organization, or even a social setting. For many of us, it will be in our homes, where as parents, we have a critical leadership role to play. As the quote says, leadership is not about position, or for that matter, title. It is about action. It is about who we are and our actions, our deeds, how we treat others, how we make decisions, how we listen to others, how we accept responsibility for our actions and hold ourselves accountable. This is who we really are. As leaders, we must realize that every action reflects our character, our integrity, and our ability to noble, caring human beings. If someone asked me that what should the biggest thing that we should teach young girls and boys today, my answer is leadership. It's something that has been lacking in young girls and boys for a very long time. Not because we don't want to, but because of what society has labeled teenagers to be. If you're a leader, make sure that you will fulfill your duties, not just being a position, rather a positive action. මෙතෙක් වෙලා අපි ඔබ සමඟ කතා කළේ නව COVID-19 වෛරස තත්ත්වය හමුවේ නැවතත් සාමාන්‍ය ජනජීවිතයට හුරුපුරුදුවීමේදී අපි කටයුතු කළ යුතු ආකාරය පිළිබඳව. දැන් පසිදුරත්න සිරි කිංස්ෆුඩ් මහතා සූදානම් ඔබගේ දැනුම් පොත අලුත් කරන්නට. නව තාක්ෂණය දියුණුවත් එක්ක මිනිසා තම වැඩ පහසු කරගන්නට විවිධ නිර්මාණ සිතු කළා. ඒ හේතුවෙන් ගමනාගමනයේද අද වෙද්දි ඉතා දියුණු තත්ත්වයකට පත් වෙලා තිබෙනවා. ඉතින් දේශාන්තරවලට සංචාරය කරන්නට ආස්කුස ජයගත ඒ සුවිසල් යාත්‍රාව අප හොඳින් හඳුනන ගුවන් යානය පිළිබඳ වෙනස් කරුණු පෙළක් සමග ඔබගේ දැනුම වඩවන්නටයි මේ සූදානම. එන්න අපි යමු අහස් යානයක නැගී ලොව වටා. ගුවන් යානා ගැන කතා කරද්දි අද කාලේ බොහෝ දෙනාට මතක් වෙන්නේ ඒ 380 නැත්නම් A380 ගුවන් යානය. එයාපස් සමාගමේ විශිෂ්ටතම නිර්මාණ අතරින් එකක් වන A380 ගුවන් යානය ලොව විශාලතම මගී ගුවන් යානයයි. ගුවන් මගින් අතරය ජනප්‍රිය ගුවන් යානයක් වුණා. මුලින්ම අපි මේ යානයේ ඉතිහාසය ගැන කතා කරමු. එයාවස් ආයතනයේ මේ ගුවන් යානය නිෂ්පාදනය කිරීම ගැන ව්‍යාපෘතිය 1990 නිවේදනය කළා. මේ ව්‍යාපෘතිය යටතේ පළමු වෙන මූලාකෘතිය 2005 ජනවාරි 18 වෙනිදා ටූලූසේදී එළිදැක්වුවා. මේ ගුවන් යානයේ පළමු ගුවන් ගමන 2005 අප්‍රේල් 27 වෙනිදා සිදු වුණා. 2006 දෙසැම්බර් 12 වෙනිදා යුරෝපීය ගුවන් සේවා ආරක්ෂක ඒජන්සිය සහ එක්සත් ජනපද ෆෙඩරල් ගුවන් සේවා පරිපාලන ආයතනය මේ ගුවන් යානය සඳහා එහි වර්ග සහතිකය ලබා දුන්නා. දැන් අපි මේ ගුවන් යානයේ විවිධ ලක්ෂණ ගැන කතා බහ කරමු. අනෙක් ගුවන් යානවලට සාපේක්ෂව මෙම ගුවන් යානයේ තිබෙන විශේෂතම ලක්ෂණය තමයි මගින් තට්ටු දෙකක රඳවාගෙන ප්‍රවාහනය කිරීමේ හැකියාව. සාමාන්‍යයෙන් ගුවන් යානයක මගින් ගෙන යන පන්ති කිහිපයක් තියෙනවා. ඒ ආර්ථික පන්තිය, ව්‍යාපාරික පන්තිය සහ පළමු පන්තිය. මේ පන්ති තුනම අඩංගු A380 ගුවන් යානයක සාමාන්‍යයෙන් මගින් 555ක් විතර ගෙනියන්න පුළුවන්. ආර්ථික පන්තියකින් විතරක් සමන්විත A380 ගුවන් යානයක මගින් 850ක් විතර ගෙනියන්න පුළුවන්. මෙම ගුවන් යානය මීටර් 73ක් පමණ දිගකින්ද මීටර් 7ක් පමණ පළලකින්ද යුක්ත වෙනවා. මේ ගුවන් යානයේ තටු දෙකේ කෙළවරවල් දෙක අතර පළල මීටර් 80ක් පමණ වෙනවා. මීටර් 24ක් විතර උස මේ ගුවන් යානයක බර ටොන් 575ක්. මෙම ගුවන් යානය ගුවන් සමාගම් 15කට ආසන්න ප්‍රමාණයකින් මිලදී ගනු ලැබුවා. එමිරේට්ස්, සිංගප්පෝර් එයාර්ලයින්ස්, ක්වන්ටස් එයාර්වේස්, එටිහාඩ් එයාර්වේස්, කටාර් එයාර්වේස් එවැනි ප්‍රසිද්ධ ගුවන් සමාගම් 5ක්. දැන්
අපි මේ ගුවන්්‍යානයේ තාක්ෂණික පැතිකෙටගෙන කතා කරමු. මේ ගුවන්්‍යානයට එක දිකට කිලෝමිටර් 15,700ක් පමණ යන්න පුළුවන්. ඒ කියන්නේ චීනයේ හොංකොං වල ඉඳන් ඇමරිකාවේ නිව්යෝක් නගරයට තියෙනවා වගේ දුරක්. මේ ගුවන්්‍යානයේ එන්ජින් 4ක් තියෙනවා. ඒ සඳහා රෝල්ස් රොයිස් ට්‍රෙන්ට් 900 වර්ගයේත් එන්ජින් Alliance GP7000 ටර්බෝෆෑන් වර්ගයේත් එන්ජින් යොදාගෙනනවා. ඒ වගේම ගුවන්්‍යානවල එන්ජින් වලින් අඩුම ශබ්ද දූෂණයක් වෙන්නෙත් මේ එන්ජින් වර්ගවලින් බව සොයාගෙනුණා. A380 ගුවන්්‍යානයක් සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 900ක විතර වේගෙන් යනවා. මේ ගුවන්්‍යානයක් ඉහළට නැංවීමේදී මීටර් 3000ක් නැත්නම් කිලෝමීටර් 3ක පමණ අවතීර්ණ ධාවනයක් කළ යුතු වෙනවා. සාමාන්‍ය මෙම ගුවන්්‍යාන ගොඩ බැස්වීමේදී නොට් 138ක වේගයක් අවශ්‍ය වෙනවා. A380 ගුවන්්‍යානයක් මුල්වරට ලංකාවට ගොඩ බෑවේ 2012 ජනවාරි 9 වෙනිදා. ඒ එමිරේට්ස් වර්ගයට අයත් A380 ගුවන්්‍යානයක්. මේක සිදු වුණේ හදිසි ගොඩ බෑමක් විදිහට. ඒ ඉන්ධන අවශ්‍යතාවයක් සඳහා. ඊට පස්සේ කීප වතාවක්ම A380 ගුවන්්‍යානා හදිසි අවස්ථාවලදී ශ්‍රී ලංකාවේ කටුනායක බණ්ඩාරනායක ගුවන් තොටුපළට පැමිණියා. කෙසේ වෙතත් අපේ රටට නිල වශයෙන් A380 ගුවන්්‍යානාවක් පැමිණියේ 2017 අගෝස්තු 14 වෙනිදා. එමිරේට් සමාගමට අයත් තවත් A380 ගුවන්්‍යානා රැසක් මේ විදිහට නිල වශයෙන් ශ්‍රී ලංකාවට පැමිණියා. මේ තරම් විශිෂ්ට ගණේ නිර්මාණයක් වුණත් වර්තමානය වන විට මේ A380 ගුවන්්‍යානා භාවිතය ක්‍රමවෙන් අඩු වෙලා තියෙනවා. එයව සමාගම මේ වසරේදී A380 ගුවන්්‍යානා නිකුත් කිරීමද නතර කළා. මේකට ප්‍රධානතම හේතු වුණේ COVID-19 වසංගතය නිසා මේ ගුවන් ගමන් අඩාලවීම. මගින් දුර්ලභවීම ඇනවුම් සීමිතවීම වගේ හේතුන් මේ සඳහා තදින් බලපෑවා. එයව සමාගම සඳහන් කරන්නේ උන් වර්තමානයේ නව මාතලිය ගුවන්්‍යානා වන A350 සහ A330 නියෝ වර්ගයේ ගුවන්්‍යානා සඳහා ඒ සමාගමේ වැඩි අවධානයක් යොමු කරන බවයි. කාලය මේ විදිහට ගෙවීගෙන යද්දී අපි සඳහන් කළ යුතු විශේෂ සිදුවීමක්ද තියෙනවා. මේ අවධානය ඒ දෙසටයි. සත්මාධ්‍ය කලාවක සුන්දර වූ නින්තරක් සොයා පෙරගමන් කරන රැන්ඩල්ස් හිල්හි අපේ මාධ්‍ය සංසඳයේ 2021 වසර සඳහා පත්වුණු නිලධාරී මඩුල්ල යටතේ සිදු කළ ක්‍රියාන්විතය පසුගිය 19 වනදා අවසන් වුණා. මේ දිගහැරෙන්නේ ඒ පිළිබඳ සිදු කෙරෙන ගෞරවනීය මතකාවර්ජනය පිළිබඳ සංඝනයයි. මදෝෂ ලක්ෂාන් කිංසුන් මහතාගේ සභාපතිත්වෙන් ගදිත චතුරංග කිංසුන් මහතාගේ ලේකාධිකාරීත්වෙන් අභිනව වසර සඳහා කර්තව්‍ය නැරඹූ මහත්වරුන්ගේ මාධ්‍ය සංසඳය සිහස් සංකතන සඳනද අස්න සක්නද සත්භාෂණ ස්වර්ණ පණ්ඩිද ආදී තරඟාවලි රැසකට සහභාගි වී ජයග්‍රහණ රැසක් ලබා ගැනීමට සමත්වීම පිළිබඳ අප තුළ ඇත්තේ නිහතමානී ආඩම්බරයකි. එසේ ලබාගත් ජයග්‍රහණ අතර ෆ්‍රැන්සිස් වර්ණකුල සූරිය අනුස්මරණ අභියෝගතා ශූරතා කුසලානය දිනා ගැනීම, තුන්වන ශ්‍රීලාල් ගෝමස් අනුස්මරණ අභියෝගතා ශූරතා පලිහ දිනා ගැනීමාදිය සුවිශේෂී වේ. තරඟාවලි ජයග්‍රහණයම පමණක් නොව සැදැහැති තෙලිතුඩ, උත්තම ධර්මාභිවන්දන, අස්වැන්න වැනි තරඟාවලි සංවිධානය කිරීමද, භක්තිවන්දනා, පරිසර දින සැමරුම, ආචාර්යාභිෂේක වැනි වැඩසටහන් සංවිධානය කිරීමද මෙම වසර තුළදී සිදුවුණු සාධනීය ක්‍රියාකාරකම්ය. මාධ්‍ය සංසඳයේ විශිෂ්ට ප්‍රගමනය උදෙසා සිදු කළ ගෞරවනීය මෙහෙය වෙනුවෙන් 2021 වසරේ නිලධාරී මඩුල්ලට අපගේ ශුභාශිංසන මෙසේ එක් කරමු. ගුවන්්‍යානා පිළිබඳ ඔබේ දැනුම් පොත අලුත් කරපු අපි මීළඟට සූදානම් වෙන්නේ ලෝක පාපන්දු ඉතිහාසයේ එතෙක් මෙතෙක් බිහිවුණු ශ්‍රේෂ්ඨතම පාපන්දු ක්‍රීඩකයෙක් පිළිබඳ ඔබත් සමග තොරතුරු බෙදා හදාගන්නට. ඉතින් තෙවෙනු රත්නායක කිංස්වුඩ් මහතාටයි මේ අවස්ථාව. ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ කියලා කියන්නේ පෘතුගීසි පාපන්දු ක්‍රීඩකයෙක්. ඔහු 1985 පෙබරවාරි 5 වන දින සැන්ටෝ ඇන්ටෝනියෝ හිදී උපත ලබනවා.
ඕගේ පියාගේ නම ජෝස් ඩිනිස් ඇවිරෝ වන අතර ඕගේ මවගේ නම මාරයා ඩොලෝරොස් ඩොස් සැන්ටෝස් ඇවිරෝ වනවා. ඕගේ පියා නගර සභාවේ උයන් පල්ලෙකු විදිහට සේවය කරද්දී ඕගේ මව එම නගර සභාවේම කෝකියෙක් විදිහට සේවය කරනවා. රොනාල්ඩෝ තම ගුරුවරයාට පුටුවකින් පාර දීමෙන් පසුව පාසලෙන් නෙරපා හරිනවා. ඔහු සෑම විටම දක්ෂ පාපන්දු ක්‍රීඩකයෙක් වූ අතර ඔහුට වයස අවුරුදු 14 වන විට ඔහු වෘත්තීය පාපන්දු ක්‍රීඩකයෙක් වීමට අවධානය යොමු කරනවා. 1995 දී ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ ඔහුගේ උපන් ගම වන මැඩේරාහි පිහිටි නැෂනල් ක්‍රීඩා සමාජයට සම්බන්ධ වූ අතර පසුව ඔහු නඩු විභාගයකින් අනතුරුව පෘතුගාලයේ විශාලතම ක්‍රීඩා සමාජයක් වන ස්පෝටිං CP සමග සම්බන්ධ වනවා. ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ ස්පෝටිං CP හි සිටි කාලය තුළ මැන්චෙස්ටර් යුනයිටඩ්ට එරෙහිව 2003 දී ලූෆා චැම්පියන්ස් ලීගයේ ක්‍රීඩා කළ අතර ඉංග්‍රීසි ක්‍රීඩා සමාජයේ කළමනාකරු ශ්‍රීමත් ඇලෙක්ස් ෆර්ගියුසන් ඔහුගේ දස්කම් ගැන පැහැදී ඔහුව එම අවුරුද්දේම ඉංග්‍රීසි ක්‍රීඩා සමාජයට රැගෙන එනවා. මැන්චෙස්ටර් යුනයිටඩ් හි ඔහුගේ පළමු පාපන්දු සමයේදී රොනාල්ඩෝ එම ලීගයේ ගෝල 3ක් ලබාගත් අතර ඔහු ලීග් තරඟ 196කදී සමාජය වෙනුවෙන් ගෝල 84ක් රැස් කළ ලොව හොඳම ක්‍රීඩකයන්ගෙන් කෙනෙක් බවට පත්වෙනවා. 2006 ලෝක කුසලානයේදී ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ පෘතුගීසි ජාතික කණ්ඩායමේ අනිවාර්ය අංගයක් වූ අතර ඔවුන් ඊළඟ වසරේ තරඟාවලියේ අවසන් පූර්වවටයට පිවිසෙන්නේ ඔහු ජාතික කණ්ඩායමේ නායකයා විදිහට පත් කරගෙන. රොනාල්ඩෝ 2009 දී ලොව මිල අධිකම ක්‍රීඩකයා බවට පත්වෙන්නේ ස්පාඤ්ඤ දැවැන්තයෙක් වන රියල් මැඩ්රිඩ් ක්‍රීඩා සමාජය විසින් මැන්චෙස්ටර් යුනයිටඩ් ක්‍රීඩා සමාජයට පවුම් මිලියන 80ක් ගෙවා ඔහුව මැඩ්රිඩ් වෙත ගෙනීමෙන් පසුවයි. ඔහු එහිදී ඔහුගේ පළමු පාපන්දු සමයේදීම ගෝල 33ක් රැස් කරමින් විශිෂ්ට දශකමක් කියාපානවා. ඊළඟ පාපන්දු සමයේදී ඔහු ස්පාඤ්ඤ ලීගයේ ගෝල 40කින් අවසන් කළ අතර එය ලීග් ඉතිහාසයේ වාර්තාවක් බවට පත්වෙනවා. 2010 දී දකුණු අප්‍රිකාවේ පැවති පාපන්දු ලෝක කුසලානයේදී ඔහු පෘතුගාලයට නායකත්වය දුන් අතර 2012 දී ඔහුගේ කණ්ඩායම වූ රියල් මැඩ්රිඩ් ක්‍රීඩා සමාජය ස්පාඤ්ඤ ලීග් ශුවතාවේ දිනා ගැනීමෙන් ඔහුගේ ප්‍රසිද්ධිය තවත් වැඩි වෙනවා. රොනාල්ඩෝ 2013 වසරේ සියලුම තරඟවලදී ගෝල 60ක් රැස් කරනවා. ඔහුෙන් පාපන්දු සමයේදී විස්මිත ගෝල 50ක්, චැම්පියන්ස් ලීග් ගෝල 17ක් රැස් කරමින් තරඟාවලියක එක් සමයකදී ක්‍රීඩකයෙක් රැස් කළ වැඩිම ගෝල සංඛ්‍යාවට මිකම් කියනවා. ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ එංගලන්තයේ නිරූපිකාවක් වන ජෙමා ඇට්කින්සන් සහ ඇලිස් ගුඩ්වින් වැනි ප්‍රසිද්ධ පුද්ගලයන් සමග සබඳතා පවත්වාගෙන තිබෙනවා. ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ එංගලන්තයේ නිරූපිකාවක් වන ජෙමා ඇට්කින්සන් සහ ඇලිස් ගුඩ්වින් වැනි ප්‍රසිද්ධ පුද්ගලයන් සමග සබඳතා පවත්වා තිබෙනවා. ඔහුට ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ ජූනියර් සහ මැටියෝ රොනාල්ඩෝ යන පුතුන් දෙදෙනෙක් මේ වන විට සිටිනවා. එවැගේම ඔහු 5 වතාවක් බැලුම් දි ඕර් සම්මානයෙන් පිදුම් ලබා තිබෙනවා. 2013 වසරේදී FIFA ලෝක ක්‍රීඩකයා සම්මානය දිනාගත් අතර ඊළඟ වසරේදී එය නැවතත් දිනා ගැනීමට ඔහු සමත් වෙනවා. රොනාල්ඩෝ 2013 14 15 සමයේදී ලා ලීගා තරඟාවලියේ ගෝල 34ක් ලබා ගැනීමෙන් විශිෂ්ට දශකමක් ඉදහා දක්වනවා. 2015 දී පෘතුගීසි පාපන්දු සම්මේලනය විසින් සර්වකාලීන හොඳම පෘතුගීසි ක්‍රීඩකයා ලෙස රොනාල්ඩෝ වනම් කරනවා. ඔහු තරඟ 140කට වඩා වැඩි ප්‍රමාණයක් ක්‍රීඩා කර තිබීම විශේෂත්වයක්. එවැගේම ඔහු 2017 දී ලොව මිල අධිකම මල් ක්‍රීඩකයා සහ ලොව ජනප්‍රියම මල්ල ක්‍රීඩකයා බවට පත් වෙනවා. ඉතින් අද වැඩසටහන රොනාල්ඩෝගේ ප්‍රසිද්ධ වදන කිරීම නිමා කිරීමට මම හිතුවා. ඔබේ ආදරය මාව ශක්තිමත් කරයි. නමුත් ඔබේ වෛරයට මාව නවත්වන්නට බැහැ. මෙවන් සුවිශේෂී ක්‍රීඩකයෙක්ගේ තවත් සුවිශේෂී කතාවක් සමගින් ඉදිරියට හමුවීමේ බලාපොරොත්තුවෙන් අදට මම සමුගන්නවා. ඔබ සැමට සුබ දවසක්. පුරා අඩහෝරාවක් කාලයක් ඔබත් සමග තොරතුරු බෙදාගත් අපිට දැන් ඔබෙන් සමුගන්නට කාලය ඇවිල්ලා. ඔබ සමග මෙතෙක් වෙලා තොරතුරු බෙදාගත් අපි සඳකිත් දුලංජන, මනිල රන්හොටිකේ සහ පසිඳු රන්නසිරි. විශේෂාංග ඉදිරිපත් කළේ දෙවිනු රත්නායක කිංසුන් මහතා. සිංහල පිටපත් රචනය යසන්ජිත් බණ්ඩාර. ඉංග්‍රීසි පිටපත් රචනය පසිඳු රන්නසිරි. සංස්කරණය සහ තාක්ෂණික සහාය යසන්ජිත් බණ්ඩාර. තවත් දින කිහිපයකින් හිමිදිරි උදේම ඔබ සමග දැනුම් බෙදා ගැනීමට එක්වන බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා.
නැවත හමුවනතුරු ඔබ සැමට ජයග්‍රාහි සහ සෞඛ්‍යාරක්ෂිත කාලයක් වේවා. අපි රේඩියෝ කිංස්වල්ඩ්.